ආයුබෝවන් රන්කෙන් දෙන් බැඳ අතැඟිලි කර ආදරයයි සුපුරුදු පරිදි ඔබ අප හමු වනවා අවුලන්න ගිනි ගන්නා ලැබුගිනි දේශපාලනික මතභේදාත්මක වැඩසටහනත් සමග අද අප සමග මේ වැඩසටහන සහභාගී වී සිටින්නේ ආණ්ඩු පක්ෂයේ පෙබල ඇමතිවරයෙකු වන කැබිනට් අමාත්‍ය ආචාර්ය දේශබන්දු මුචලින්ද නාගරාජ මහතා ආයුබෝවන් ඇමතුමනි ආයුබෝවන් ඔබට පුළුවන් අප හා සජීවීව සම්බන්ධ වන්න තිරේ දිස්වන අංකය හරහා. හොඳයි. ගරු ඇමතිතුමනි, වර්තමානයේ ලංකාවේ පවතින කොවිඩ් වසංගත තත්ත්වය හා ජනතාව විශේෂයෙන් මුහුණ දීලා ඉන්න මේ ආර්ථික තත්ත්වය පිළිබඳ රජයේ වගකීමක් දරන කැබිනට් අමාත්‍යවරයෙක් වශයෙන් ඔබතුමාට මොකක්ද කියන්න තියෙන්නේ? ප්‍රමුදිත මෙහෙමයි. දැන් ඔය කොරෝනා තත්ත්වයේ පටන් ගත්තේ කොහෙන්ද කියන්නකෝ? චීනේ වුහාන් නගරය තමයි මුලින්ම ආරම්භ වුනේ. චීනේ කියන්නේ කොහෙද? චීනේ කියන්නේ අපේ හෙඩ් ඔෆිස් එක. හෙඩ් ඔෆිස් එකේ පොඩි ප්‍රශ්නයක් ඇති වුනහම ප්‍රමුදිත ඒවා බ්‍රාන්චස් වලටත් බලපානවා. එතකොට බ්‍රාන්ච් එක කියන්නේ අපේ ලංකාව. ඉතින් හෙඩ් ඔෆිස් එකේ ඇති වෙච්ච ප්‍රශ්නේ ලංකාවටත් ඒ කියන්නේ බ්‍රාන්ච් එකටත් පොඩ්ඩක් බලපාලා තියෙනවා. ඔය යථා කාලේ තථාගතයන් හරියයි. ගණන් ගන්න එපා. ඇමතිතුමා ඒ වුණාට මේ හෙඩ් ඔෆිස් එකට වඩා බ්‍රාන්ච් එකේ තත් දැන් ටිකක් දරුණුයි. හැම තනින්ම ආසාදිතව වාර්තා වෙනවා. මේ ළඟදී ඉන්දියානු ප්‍රභේදෙත් වාර්තා වුණා ලංකාවේ. ඒ වුණාට ප්‍රමුදිත මේ සමාජ ව්‍යාප්තියක් නැහනේ. සමාජ ව්‍යාප්තියක් නැහැ කියන්නේ අවුලක් නැහැ. කිස් එකක් නැහැ. අපි තමයි පොතටම කරේ. එතකොට ඇමතිතුමා දැන් වර්තමානයේ කතාබහට ලක් වෙන තව දෙයක් තමයි පර්ල් එක්ස්ප්‍රස් නෞකාව. ගිනිපත් වීම හා මුහුදුපත් වීම. මේ හරහා මේ මුහුදු පද්ධතියට විශාල බලපෑමක් සිද්ධ වුණා. විශේෂයෙන් මුහුදු මත්ස්‍යයින්ට කැස්බෑවන්ට අපි රූපවාහිනිය දකිනවා මේ කැස්බෑවන් මෙරලා වෙරළට ගොඩ ගහගෙන යනවා. මොනවද ඔබතුමාට කියන්න තියෙන්නේ? මල්ලි මෙහෙමනේ ඔය මුහුදු ප්‍රජාවගේ පොඩි ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ මුහුදු ජීවීන්ගේ උනත් පොඩි ආර්ථික ප්‍රශ්න, දේශපාලනික ප්‍රශ්න, සමාජ ප්‍රශ්න තියෙන්න පුළුවන්. ඔය දැන් ඔය නැව හින්දාම ඕක වුණා කියලා කියන්න බෑ මල්ලි. දැන් හදිසියේ හිතන්නකෝ පොඩි ප්‍රශ්නයක් වෙනවා ගෙදර කැස්බෑවෙක්ගේ පොඩි ප්‍රශ්නයක් ගෙදර වෙනවා. ඉතින් කැස්බෑව සියදිවි නසා ගන්නවා. සියදිවි නසාගෙන වෙරළට ගොඩ ගහගෙන එනවා. මේ දවස්වල ඔය වාරගම් කාලේ මේ ප්‍රශ්න ගොඩක් තියෙනවා මේ මුහුදු ප්‍රජාවගේ. අපි ඒක ගැන මේ සංවේදී වෙන්න ඕනේ. ඔක ඇත්තට ලොකු දෙයක් නෙමෙයි. ගණන් ගන්න එපා මේ මල්ලි. ඔය ප්‍රශ්න නෙමෙයි. ඔව් අප සමග මේ මොහොතේ සජීව ප්‍රේක්ෂකයෙක් සම්බන්ධ වෙනවා. හෙලෝ කවුද මේ? හෙලෝ නම මොකක්ද ඔයාගේ? චමුදිත ඇගිල්ල දිගාරලා ගොල්ලන්ගේ තටන වැඩ අපි ප්‍රධාන පාලක මැදිරියට හොඳකට යමු වෙනවා. චමුදිත මේකට උත්තර දෙන්න ලෝඩරියක්. ඔබ නැවතත් ලැබුගිනි සමග. ඇමතිතුමා රටේ ආර්ථිකය මේ තරම් පිරිහිලා තියෙද්දී ජනතාව දැඩි ආර්ථික අපහසුතාව මැද ජීවත් වෙද්දී ඔබතුමාලා මේ සැප වාහන ගෙන්නන එක හරිද? හරි. කොහොමද ඇමතිතුමා හරි වෙන්නේ? මල්ලි දේශපාලඥයන්ට ආණ්ඩුවේ මොන හරි ලැබෙද්දී ජනතාව ඒක ගැන ක්‍රෝධයෙන් කතා කරන එක වැරදි. අනික මල්ලි මම මගේ ජනතාවට සේවය කරන්න දවසට කිලෝමීටර් 41000ක් විතර පයින් ඇවිදිනවා. ඉතින් පයින් ඇවිදිද්දී මල්ලි මේ මට අමාරුයිනේ. මට ඉතින් පොඩි වාහනයක් තිබ්බම මොකද වෙන්නේ? ඔව් ඉතින් ජනතාවට සේවය කරන්න පයින් යන්න නැතුව බෑනේ. නැතුව අන්තිමව අවසාන වශයෙන් මේ ළඟදී ඔබතුමාලා තීරණය කරා මේ මත්පැන් ඔන්ලයින් ක්‍රමයකට ගෙනත් දෙන්න. හැබැයි ඒකත් නැවතුණා. මොකද උනේ? ඉල්ලුමට සැපයුම දෙන්න වෙන්නේ නැහැනේ මල්ලි. අනික මේ කාර්ය සාධනෙනුත් පැහැදිලිව කිව්වා ඕක කරොත් එමේ ඉල්ලුමට සැපයුම දෙන්න වෙන්නෙත් නැහැ. ඕක ලෙඩක් වෙනවා කියලා. ඉතින් අපි කාර්ය සාධනය කියන දේ අහලා ඕක නැවතුවා. ඕකයි උනේ. ජනතාවගේ තවත් පැතුමක් එලෙස සුණුසුණු වෙද්දී හමු වෙන නැවතත් දිනක ලැබුගිනි සමගින් එතෙක් ඔබට ආයුබෝවන්.